කොච්චර වතුර තියද්දි මගේ පොල් බටේ වැහුවේ ඇයි මිනිහෝ? වල් වැඩ කරන්න එපා හරිද? අලු කොහොමද ඇක්ට් එක නේ? පාරයි නේ වල්ලි. සුමති සම්මාන අරන් ගෙදරට එයි වගේ ඈ. ඇත්තටම බනිනවා වගේ. හොඳටම රඟපානවා. රඟපෑම් රඟපෑම් නෙවෙයි අක්කා, මං ආවේ සිරිදස් එකේ හොම්බට දෙකක් අයින්න. උඹට වලිප්පුද බං ජයතිලක? මෙච්චර වහිද්දි උඹේ බටේ වහන්න මට පිස්සුද? පලයන් ගිහින් බලපන් උඹේ කුඹුර. වැවට වඩා වතුර තියෙනවා උඹේ කුඹුරේ. දැන් නම් ඇක්ට් එකක් නෙමෙයි වගේ බං. මාරයි නේ මල්ලි. ඇලෝ සිරා මං තෝ කම්බස් කරලා කෝ. බාරගත්තු පළවෙනි දවසේ මෙහෙම නම් ඉස්සරහට තව මොන මොනවා වෙයිද දන්නේ නෑ. කොල්ල බලමු. බෙන්ගාල බොක්කේ පවතින්නේ පීඩන අවපාතයක් වුණාට මෙතන දැන් අධි පීඩන කලාපයක් හැදිලා තියෙන්නේ. ගිගුරුන් සහිත කනේ පහරවල් වුණත් වදින්න පුළුවන්. ආයෙත් ඒකම කියනවා. කට වහගෙන බලන් හිටපන් මේ වලිය දිහා. අඩෝ අඩෝ ජයතිලකයා උඹ බීලා නේද ඉන්නේ? උඹ බීලා නේද ඉන්නේ? බීලා ඉන්නේ ඇයි? කොහෙන්ද දෙයියෝ බඩු හොයාගත්තේ? හිටපු නිල මඩුල්ලට ඒ කළ සේවයට මාගේ ස්තුතිය පුද කරනවා. ඒ වගේම නව නිල මඩුල්ලට මාගේ හෘදයාංගම සුභාශිංසන පිරිනමනවා. ඒ වගේම වැව් බැම්ම සම්බන්ධයෙන් ඒ අදහස් යෝජනා ඉදිරිපත් කරපු හැමෝටම ස්තුතියි.